මොනවාද ඔයා කරන්නේ? දැන් ඉතින් ඒ ලෙවලුත් ඉවරයිනේ. රිසල්ටුත් ආපු එකේ මං බැලුවේ ඩිග්‍රී එකක් කරන්න. මොන වගේ ඩිග්‍රී එකක්ද ඔයා කරන්න හිතන් ඉන්නේ? සයිකොලොජි ඩිග්‍රී එකක් තමයි මට කරන්න ඕනේ. මම සර්ච් කරා ගොඩක් යුනිවර්සිටි. හැබැයි මට හොඳ එකක් හම්බුනේ නෑ තාම. ඔයා තාම ඔක්ස්ෆර්ඩ් ලංකා කැම්පස් එකේ බැලුවේ නැද්ද? ඒකේ අලුතෙන් BSc psychology degree එකක් පටන් ගන්නවා. BSc psychology? ඔව්, oxfordlanka.lk website එකේ සියලුම විස්තර දාලා තියෙනවා. අපි චුට්ටක් සර්ච් කරලා බලමුද? අපි බලමුකෝ. ජාත්‍යන්තර වශයෙන් පිළිගත් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම් සභාවේ අනුමත උතුරු ඇමරිකානු ඇස්ටකා විශ්වවිද්‍යාලය මගින් පිරිනමනු ලබන මනෝවිද්‍යා විශේෂවේදී උපාධිය හැදෑරීමට ඔබට දැන් අවස්ථාව. විධිමත් අධ්‍යාපන ක්‍රමවේදයක් යටතේ පුරා වසර 3ක් පළපුරුදු ආචාර්ය මඩුල්ලක් සමග අඛණ්ඩ ඉගෙනුම් ක්‍රියාවලියක් ඔස්සේ තමයි මේ උපාධි පාඨමාලාව මෙහෙය වෙන්නේ. සායනික පුහුණුවත් ආයතනය තුළදීම ලබා දෙන නිසා ඔයාලගේ ඉන්ටර්න්ෂිප් එකත් මේ මගින් සම්පූර්ණ වෙනවා. දෙසැම්බර් 25ට කලින් ලියාපදිංචි වෙන ඔයාලට ලක්ෂ 2කට වඩා වැඩි වට්ටමක් ලබා ගැනීමට අවස්ථාව තියෙනවා. එහෙනම් වැඩි විස්තර ලබා ගැනීමට වගේම ලියාපදිංචි වීමට පහත දැක්වෙන දුරකථන අංකය අමතන්න. එහෙමත් නැත්නම් අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න.